ඩොක්ටර් මම බෙහෙත් ගන්න වෙලා දැන් සති 3ක් වෙනවා මම අර හෝමියෝපති ගත්තා ඒකින් මට සුවයක් දැනෙනවා මූණේ ටිකක් ප්‍රාණවත් ගතියක් වාගේ දැනෙනවා අතේ කැක්කුමක් තිබුණා වැටලා ඒකත් ටිකක් අඩු වෙලා වාගේ තියෙනවා මට හොස්පිටල් එකෙන් කියලා තින්නේ කැන්සර් එකක් තියෙනවා කියලා පිත්තාසේ ඉතින් ඒක සනීප කරගන්න තමයි ආවේ ඉතින් ඩොක්ටර් කිව්වා ඒක පුළුවන් කියලා ඒ විශ්වාසය මට තියෙනවා ඩොක්ටර් සනීප කරයි කියලා දැන් හිතේ බයක් නෙමෙයි මම ජීවත් වෙන ඇයි හින්දා සති තුනක් වෙනවා ඇරගෙන සාමාන්‍ය ගුණයක් තියෙනවා කියලා මට හිතෙනවා කලින් අර පිත්තාසි ගලත් වෙලා යුඩිහෙප් කියන බේත ගත්තා දැන් ඒ ගල් ඉවරයි දැන් ඊට පස්සේ මේ කැන්සර් එකක් කියලා සැකයක් තියෙනවා දැන් බෙහෙත් ඒ බෙහෙත් ඔක්කොම නවත්තලා දැන් තියෙන දැන් මේව විතරයි මම ගන්න ඩොක්ටර්ගේ බෙහෙත් විතරයි එතකොට තව ඇඟේ තිබුණ අමාරුකම් මොනවද ඒවත් කොහොමද ඒවටත් බලපෑවේ තව අමාරුවක් නම් තිබුණේ සීනි තිබුණා මූනේ නිකක් ප්‍රාණවත් ගතියක් දැනෙනවා පේනවා කලින්ට වඩා නිදිමත ගතිය ගිහිල්ලා වාගේ පේනවා ඇස්වලින් එහෙම ලොකු ශක්තියක් ඇඟට දැනෙනවා ඔව් මේ තරගුණ ගත්තා නේද පවර්ෆ්ලා පිටිවර්ගය සහ වට අදාළව දුන්නු බෙහෙත් ලිවර් ඉතින් සන්තෝෂයි ඒ කියන්නේ මේ වගේ ලොකු කම්ප්ලිකේටඩ් ලෙඩවල් වලටත් මේ හෝමියෝපති ඖෂධ ගන්නවනේ ඉතින් මේ මම අත්තුතුමි දැක්කව ලොකුමට hina වේගෙන ඉන්න වෙනතර වඩා නේද මූණ බලවිලා දුකෙන් නේද ආවේ දැන් ඒක නැතුව hinaවකුත් ඇවිල්ලා තියෙනවා මොකද ඇඟ සුවපත් වෙනකොට ප්‍රතිශක්තිකරණය වැඩි වෙනවා හැපිනස් කියන කේනවා ඒ බෙහෙත් වලින් විශේෂම පවර් ෆ්ලවර් කියන්නේ හැපි හෝමෝන්ස් හදෙනවා එතකොට ඒ හැපිනස් එක ඉඳලාම ඇඟ සුවපත් වෙගෙන යනවා ඒක තමයි සන්තෝෂය මොකද ඊටන්නේ මේ ප්‍රතිකාර ගැන කොහොමද දැනගත්තේ මුලින්ම පිටේ ටීවී එකේ වැඩසටහන ගැටියෙන්නේ දෙක එහෙමයි ඒක දැකලා තමයි අපිට එන්න හිතුනේ බිහිර හොඳයි කියලා හිතෙන මට විශ්වාසය තියෙන සනීප වෙයි කියලා. ඔය කලින් ගත්තද මේ බෙහෙත් අරන් තියෙන්නේ? නෑ කවදා අරගෙන නෑ මේ පළවෙනි වතාව තමයි ගත්තේ. ආහ්. උත්සාහ කරන්න හිතුණා ප්‍රතික්‍රියාවේදී හරි සන්තෝෂයි. මොකද ලංකාවේ අය ගොඩක් දන්නේ නැහැ මේ හෝමියෝපති ගැන. ඉතින් ඒ වගේ මුලින්ම නොදැන තමයි ඉන්නේ මම ගොඩාක් කියලා දෙනවා මේ හෝමියෝපති ගැන මොනවද කියලා. සම්පූර්ණ සුවපත් කරන්න පුළුවන් මම වගේ ළඩවල් ආයෙත් හොයන්නේ නැහැ. මේ ඉතින් සුව ප්‍රාර්ථනා කරන ඔබතුමගේ සුවය මට පේනවා ඒක නිසා මට බොහොම සතුටුයි සුවපත් වේවා හරිද